Hi everyone, welcome back to my YouTube channel. අද මං ඔයාලට අරගෙන ආවා හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් quick and healthy pancake recipe එකක්. ඉතින් මේ pancake එක හදාගන්න main ingredients දෙකක් ඕනේ. ඒ තමයි oats and rice flakes. ඒ කියන්නේ හපල පිටි. මේ දෙකම විනාඩි 3ක් විතර එයාර් ෆ්‍රයි කරලා ග්‍රයින්ඩ් කරලා පවුඩර් එකක් විදිහට තමයි මම අරගෙන තියෙන්නේ. මේක ඔයගොල්ලන්ට ග්‍රයින්ඩ් කරලා ස්ටොක් කරලා තියාගන්න පුළුවන් අවශ්‍ය වෙලාවට පාවිච්චි කරන්න. මෙතන තියෙන ස්පෙෂල් ටිප් එකක් මම කියන්නම්. ඔයගොල්ලෝ ගන්න ඕට්ස් ප්‍රමාණයට වඩා අඩු ප්‍රමාණයකින් තමයි හබල පිටි ගන්න ඕනේ. මොකද හබල පිටි ඉක්මනින් ඝන වෙනවා. ඒක නිසා අපිට බැටර් එක හරියට හදාගන්න බැරි වෙනවා හබල පිටි වැඩිපුර ගත්තොත්. ඒ වගේම මේ පෑන්කේක් එකට බිත්තර අපි එකතු කරනවා. මෙතනදී මම බිත්තර දෙකක් පාවිච්චි කරනවා. ඔයාලට ඔයාලා හදන පෑන්කේක් ප්‍රමාණය අනුව, ඒ වගේම රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි සිනමන් පවුඩර් සහ ලුණු එකතු කරනවා. මේ ඒ වගේම පෑන්කේක් එක හදාගන්න ඒ බැටර් එකේ අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරනවා. සිනමන් පවුඩර් එකෙන් ඇත්තටම හොඳ සුවඳක් සහ රසයක් පෑන්කේක් එකට එකතු වෙනවා. විනාඩි 10කටත් වඩා අඩු කාලෙකින් ඔයාලට මේ පෑන්කේක් එක හදාගන්න පුළුවන්. ඇත්තටම හරිම ලේසි රෙසිපි එකක්. ඒ වගේම ගොඩක් හෙල්දි. මොකද මේ පෑන්කේක් එක කද්දි ඔයාලට බටර් එහෙම නැත්නම් චීස් එක්ක බී හනි එකතු කරගන්න පුළුවන්. ඉතින් බී හනි එහෙම නැත්නම් බටර් චීස් වෙන්න පුළුවන්. ඊළඟට ඕට්ස්, ඒ වගේම මේ හබල පෙති, සිනමන් පවුඩර්, බිත්තර මේ හැමදේමත් එක්ක එකතු වෙලා තියෙන නිසා පෝෂ්‍යදායී ආහාර වේලක් මේක ඇත්තටම. ඔයාලට බ්‍රෙක්ෆාස්ට්, ලන්ච්, ඩිනර් ඕනම වෙලාවකදී මේක හදාගෙන රසට කන්න පුළුවන්. ආයෙමත් ඉක්මනින්ම අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන්න එන්නම්. එතකන් මගේ යාළුවෝ හැමෝම පරිස්සමෙන් ඉන්න.